අයිබෝන් කියලා පිළිගන්නවා හැම කෙනෙක්ම ඔයාලා මේක තුලා ඉන්නේ Andro LK YouTube channel එකත් එක්ක. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ ඔයාගේ කාමරේ එහෙමත් නැත්නම් ඔයාගේ කම්පියුටර් ටේබල් එක ලස්සන කරගන්න පුළුවන් ඩෙකරේෂන් ලැම්ප් එකක් ගැන. මම හිතනවා මේ ලයිට් එක ඔයාලා දැනටමත් දැකලා ඇති ලංකාවේ සහ පිටරට YouTubers ලගේ එයාලගේ වීඩියෝස් වල බෑග්ග්‍රවුන්ඩ් එක ලස්සන කරගන්න මේ ලයිට් එක යූස් කරනවා සහ එයාලගේ ස්ටුඩියෝ එක ලස්සන කරගන්නත් මේ ලයිට් එක යූස් කරනවා. ගොඩ දෙනෙක් මේ ලයිට් එක මොකක්ද කියලා සහ මේක මිලදී ගන්නේ කොහොමද කියලා වගේ දේවල් හොයනවා ඇති කියලා හිතලා තමයි මේ විදිහට වීඩියෝ එකක් අරගෙන අද වීඩියෝ එකේදී මේ ලයිට් එක ගැන සහ මේ ලයිට් එක කොහොමද මිලදී ගන්නෙ මේ වගේ දේවල් ගැන කතා කරනවා. ඔයාලා Andro LK channel එකට අලුත් කෙනෙක් නම් මේ channel එකෙන් මේ වගේ reviews, ඒ වගේම technology, education සහ tutorials වගේ ගොඩක් videos බලන්න පුළුවන්. ඒක නිසා channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම notification bell එකත් click කරන්න අමතක නොකර. එහෙනම් ඉතින් වැඩි කතා කරන්නේ නැතුව මේ ලයිට් එකේ unboxing එක සහ මේ ලයිට් එක use කරන්නේ කොහොමද කියලා බලමු. හරි ඉතින් අපිට මේ ලයිට් එක මෙන්න මේ වගේ බොක්ස් එකක තමයි හම්බෙලා තියෙන්නේ. අපිට උඩින් මෙන්න මේ විදිහට ඩෙකරේෂන් ලැම්ප් කියලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉස්සරහින් අපිට පොඩි ඩිසයින් එකක් බලා ගන්න පුළුවන්. බොක්ස් එකේ පිටිපස්ස අපිට මෙන්න මේ විදිහට මේ ලයිට් එක මිලදී ගන්න පුළුවන් හැඩයන් ටික බලා ගන්න පුළුවන්. ඔයාලට මේ කැමති හැඩයක් තෝරගන්න පුළුවන්. මම තෝරගෙන තියෙන්නේ මේ උඩම තියෙන අකුණක වගේ හැඩය. ඉතින් ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට යටින් මේකේ කලර්ස් ටිකත් බලා ගන්න පුළුවන්. ඔයාලට මේක මල්ටි කලර් එකක් ගන්නත් පුළුවන්. ඒ වගේම එක කලර් එකක් තියෙන ලයිට් එකක් මිලදී ගන්නත් පුළුවන්. ඒක ඔයා මිලදී ගන්න කලින් සිලෙක්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට යටින් තව විස්තර කිහිපයකුත් බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් මේ box එක unbox කරලා බලමු ඇතුලේ මේ light එක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් box එක මේ විදිහට unbox කරපු ගමන් අපිට කෙලින්ම light එක තමයි මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම light එකට power එක ගන්න දිග වෑර එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ light එක plastic වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වුණාට ටිකක් ඝනකම්ව හයියට මේ light එක අපිට බලා ගන්න පුළුවන්. බිම වටුනට එහෙම එකපාරට කැඩිලා යන තරම් සියුම් විදිහට නෙමෙයි මේක හදලා තියෙන්නේ. ලයිට් එකේ මේ විදිහට උඩින්ම අපිට බලා ගන්න පුළුවන් බිත්තියට ඇණයක් වගේ ගහලා මේක එල්ල ගන්න පුළුවන් විදිහේ සිදුරක් තියෙනවා. ඒ වගේම මේ දිග වෑරකට කෙලවරෙන් අපිට මෙන්න මේ විදිහේ කේස් එකක් බලා ගන්න පුළුවන්. මේකට අපිට ඔරලෝසු වලට දාන බැටරි 3ක් දාලා ඉවරලා මේකට පවර් එක ගන්න පුළුවන්. මේ ස්විච් එක on off කරන්න තමයි හදලා තියෙන්නේ. ඒ වගේම අපිට මෙන්න මේ විදිහට කෙලවරෙන් USB port එකක් බලා ගන්න පුළුවන්. ඔයාලගේ charging adapter එකක් තියෙනවා නම් මේ adapter එකට මේ කේබල් එක set කරලා මේකට පවර් එක ගන්න පුළුවන්. හරි ඉතින් අපි දැන් මේක බිත්තියට සෙට් කරගෙන මේක ඔන් කරලා බලමු මොන වගේද කියලා. මේක අපිට බිත්තිය ඇණයක් ගහලා එල්ල ගන්න පුළුවන් වුණාට බිත්තිය හිල් කරනවට වඩා මං හිතුවා මේකට ඩබල් ටේප් යූස් කරා නම් හොඳයි කියලා. ඔයාලා ළඟත් ටිකක් හයියට ඇලවෙන ඩබල් ටේප් එකක් තියෙනවා නම් ඩබල් ටේප් එකකිනුත් මේක බිත්තියට හයි කරගන්න පුළුවන්. හරි ඉතින් මේ තියෙන ලයිට් එක සෙට් කරගෙන ලයිට් එක දැම්මට පස්සේ ඇත්තටම ගොඩක්ම ලස්සනයි. ඔයාගේ කම්පියුටර් ටේබල් එක සහ රූම් එක ගොඩක් ලස්සන කරගන්න පුළුවන් මේ ලයිට් එකට. ඉතින් මේ ලයිට් එක මිලදී ගන්න අවශ්‍ය කරන ලින්ක්ස් එහෙම මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට කරන් තියෙන්නේ මේ වීඩියෝ එකේ නම උඩ ක්ලික් කරන්න. එතකොට ඩිස්ක්‍රිප්ෂන් එක ඕපන් වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ ලයිට් එක මිලදී ගන්න ලින්ක් එක උඩින්ම බලා ගන්න පුළුවන්. ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා මේ ලයිට් එක ඕඩර් කරාට පස්සේ ඔයාලට සති 3කට විතර පස්සේ ඔයාගේ ගෙදරටම මේ ලයිට් එක ලැබෙයි. ඉතින් ලයිට් එක ගැන ඔය දේවල් තමයි කතා කරන් තියෙන්නේ. හොඳ නම් ලයිට් එක ඕඩර් කරලා බලන්න. ඒ වගේම තමයි මේ ලයිට් එක ගැන ඔයාලගේ අදහස් පල්ලෙහින් කමෙන්ට් කරන් යන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් බලන්න කැමති නම් ඔයාලට කරන් තියෙන්නේ Andro LK channel එක දැම්මම subscribe කරගන්න. ඒ වගේම notification bell එකත් click කරන්න අමතක නොකර. එහෙනම් අද වීඩියෝ එක බලුවට හැමෝටම ගොඩක් ස්තුතියි. අපි ආයිත් දවසක මේ වගේම අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.